හෙලෝ ඔයාලට කොහොමද? ඉතින් ඔන්න ගොඩ දවසකට පස්සේ ආයමත් මම අපේ ලංකාවේ ගත වෙච්ච දවස්වල වීඩියෝස් අරගෙන තමයි මේ දැන් ඇවිත් ඉන්නේ. ඉතින් ඔයාලට දැන් පේනවත් වගේ හිතා ගන්න පුළුවන්නේ මේ මම මොන දවසද ඔයාලත් එක්ක බෙදා හදා ගන්න සූදානම් වෙලා ඉන්නේ කියලා. ඔව් මේ තමයි සුදු පුතාගේ බර්ත්ඩේ එක වෙනුවෙන් අපි එයා වෙනුවෙන් ලෑස්ති කරපු බර්ත්ඩේ ෂූට් එක. ඉතින් අපි සුදු පුතාගේ අවුරුද්දේ බර්ත්ඩේ එක සමරන්න අපි ආසාවෙන් ගියේ අපේ මව්බිමට. ඉතින් සුදු පුතාගේ බර්ත්ඩේ එක යෙදලා තිබ්බේ ජූලි මාසේ 3 වෙනිදාට. ඉතින් හරියටම අවුරුද්දක් ලැබුවා මේ 2023 ජූලි මාසේ 3 වෙනිදාට. ඉතින් ජූලි 3 වෙනිදාට කලින් මම ඉතාලියේ ඉඳන්ම ප්ලෑන් කරන් ආවා සුදු පුතාගේ බර්ත්ඩේ ෂූට් එක කරන්න ඕනේ කියලා. ඉතින් ජූනි 28 වෙනිදා තමයි අපි සුදු පුතාගේ බර්ත්ඩේ ෂූට් එක කරේ. ඒකට එකතු වුණේ මාත් එක්ක අපිත් එක්ක ෂූට් එක කරන්න එකතු වුණේ මේ ඉන්නේ සුනෙත්. ඉතින් සුනෙත් තමයි අපේ වෙඩින් එකත් කවර් කරේ. වෙඩින් එකේ ෆොටෝසුත් කරේ සුනෙත්ම තමයි. ඉතින් ඒ දා ඉඳන් මගේ බර්ත්ඩේස් ෂූට්ස් එහෙම මම ලංකාවේ ඉන්නකොට කරන්න එකතු වෙන්නේ සුනෙත් තමයි. ඉතින් සුදු පුතාගේ බර්ත්ඩේ ෂූට් එකත් එයා ලස්සනටම කරලා දුන්නා. ඔයාලා කලින් දැක්කත් වගේ ඩෙකරේෂන් ඔක්කොම වගේ මම තමයි තනියම කරේ. අම්මිගෙන් සහ අනිත් අයගෙන් උදව් අරගෙන. ඉතින් මං කාටවත් ඩෙකරේෂන් කරන්න බාර දුන්නේ නැහැ. මොකද මට උවමනා වෙලා තිබ්බා මට ආස විදියට සිම්පල් විදියට සුදු පුතාගේ 1 year birthday shoot එකට backdrop එක හදන්න. good boy. Very correct. Kudu biscuit, biscuit, kudu biscuit, biscuit, kudu biscuit. සුදු පුතාගේ සෝලෝ ගන්න ෆොටෝස් ටික නම් අරන් ඉවරයි. දැන් මේ සූදානම් වෙලා ඉන්නේ අපි 3 දෙනාත් එක්කම ලස්සන ෆොටෝස් ටිකක් ගන්න, ෆැමිලි ෆොටෝස් ටිකක් ගන්න. ඉතින් අද දවස ගොඩක් ස්පෙෂල් සුදු පුතාට වගේම අපිටත් හරියටම 2022 ජූලි 3 වෙනිදා අපේ සුදු පුතා අපේ රත්තරන් චූටි පුතා ඉපදිච්ච දවස. ඉතින් එයාට දැන් අවුරුද්දක් වෙනවා. ඉතින් එදා දවස මතක හිටින්න ඒ ස්පෙෂල් දවස මතක හිටින්න අපි ගාව ලස්සන පින්තූර ටිකක් තියාගන්න ඕනේ. එන්න ඒ වෙනුවෙන්ම තමයි මෙදා දවස කැප වුණේ.
ඉතින් අපේ දඟමල්ලත් එක්ක එක විදිහකට තියාගෙන ෆොටෝස් ගන්නවා කියන්නේ හරිම අමාරු කාර්යයක්. ඔයාලට දැන් පේනවත් වගේ. ඉතින් අපි hina වෙවි එහෙට මෙහෙට දුව මෙයාව අල්ලන්න දුවනවා එක්කෙනෙක්. ඔන්න ඔය වගේ තමයි කාලය ගත වුණේ. ටිකක් හවස් වෙනකන් විතර ෂූට් එක ගියා. මොකද ලේසි නෑ එක තැනක සුදු පුතාව තියන් ඉන්නේ. ඉතින් කොහොම හරි මෙන්න මේ විදිහට තමයි අපේ ෆැමිලි ෆොටෝස් ටික ගත්තේ. ඊට පස්සේ ඉතින් අපි අපේ ගෙදර ගාඩන් එකේ එළියට ගිහිල්ලත් ලස්සන ෆොටෝස් කීපයක් ගත්තා. ඉතින් ගොඩාක් දෙනා මගෙන් ඇහුවා අක්කී සුදු පුතාගේ බර්ත්ඩේ බ්ලොග් එක ගේන්න. එයාගේ බර්ත්ඩේ එකට මොකද කරේ? ඔන්න ඔය වගේ ප්‍රශ්න ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා. ඉතින් ඔයාලත් එක්ක බෙදා හදා ගන්නම ඕන දෙයක් තියෙනවා. ඔයාලට මතක ඇති අපේ බැප්ටිසම් පාටි එකේ වීඩියෝ එක. ඉතින් ඒකේ මං සඳහන් කරනවා මායි මගේ හස්බන්ඩ්නුයි සුදු පුතා අපි ගාවට එනවයි කියලා දැනගත්ත දවසින් ඉඳන්ම අපි දෙන්නට ප්‍රොමිස් වෙලා හිටියා ලොකු පාටිස් දාලා ඒ වගේ ටිකක් පාටි දාන කන්සෙප්ට් එකෙන් ලොකු පාටිස් දාන කන්සෙප්ට් එකෙන් බැහැර වෙන්න ඕනේ කියන එක. සුදු පුතා ටිකක් ලොකු වෙනකන් එයාට තේරුම එනකන් එයාට තේරෙන වයසේදී එයා කැමති කියලා කිව්වොත් එයා ආසයි කියලා කිව්වොත් එයා වෙනුවෙන් අනිවාර්යෙන් මේ වගේ ලස්සන පාටිස් ගන්නත් අපි ආසාවෙන් ඉන්නවා. එතකන් අපි හිතන් හිටියේ සුදු පුතා වෙනුවෙන් හොඳ දේවල්, ඒ කියන්නේ එයාගේ ජීවිතේ තවත් ලස්සන කරන දේවල් එයාත් එක්ක එකතු වෙලා කරන්න ඕනේ කියලා. ඉතින් මං හිතනවා ඔයාලට මං කියන්න උත්සාහ කරන්නේ මොකද්ද කියලා. ඉතින් ඒ කියන්නේ සුදු පුතා වෙනුවෙන් කියලා කරන ලස්සන දේවල් තියෙනවනේ. සුදු පුතාලා වගේ තවත් ලස්සන පුතු ඉන්නවා මේ ලෝකේ. විශේෂයෙන්ම ලංකාවේ එක අවශ්‍යතා තියෙන සමහරක් පවුල් වලට කියන්න බැරි පවුල් තියෙනවා. උවමනාකම් අමාරුකම් තියෙන. ඉතින් ඒ වගේ පවුල් වලට උදව් කරන්න එන්නේ ඒ වගේ දේවල් කරන්න තමයි මගේ හස්බන්ඩ්නුයි ප්ලෑන් කරන් හිටියේ. ඉතින් ඒ වගේම අපිට සුදු පුතාගේ පළවෙනි බර්ත්ඩේ එක වෙනුවෙන් ගොඩාක් ලස්සන දේවල්, අපේ හිත පිරෙන, හිත සතුටු වෙන දේවල් ගොඩාක් කරන්න පුළුවන් හැකියාව ආවා. අපේ අම්මී, අපේ තාත්ති, අයියා ඔක්කොම එකතු වෙලා ඉතින් ලස්සනට ඒ දේවල් කරා. ඒ දේවල් මම වීඩියෝ කරේ නැහැ ඇත්තම කියනවා නම්. ඌමනාවක් ආසාවක් තිබ්බට වීඩියෝ කරලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න මගේ හිත දුන්නෙම නෑ ඒක කරන්න. ඒද මන් දන්නේ නෑ. ඉතින් ඒකින්ද සමා වෙන්න ඕනේ මේ දේවල් මම වීඩියෝ කරේ නැති එක ගැන. ඒ වුණාට අපි කරපු දේ අපේ හිතේ තියෙනවා. ඉතින් දැන් මේ වගේ මම වචනෙන් ඔයාලත් එක්ක බෙදා ගන්නවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් තමයි සුදු පුතාගේ බර්ත්ඩේ එක වෙනුවෙන් කරේ. අපි ලොකු පාටිස් එහෙම දැම්මේ නැහැ. ඔන්න දවසේ ලස්සනම මොහොතයි ඇවිල්ලා තියෙන්නේ. ඒ තමයි සුදු පුතාගේ පළවෙනි බර්ත්ඩේ කේක් ස්මෑෂ් එක.
Baba, go. Come on, you guys! Yay! ඔන්න ඔය විදිහට තමයි සුදු පුතා අපේ සුදු පුතා කේක් එක ස්මෑෂ් කරේ. අනේ මන් දන්නේ එයා කේක් එක ස්මෑෂ් කරලා කල්පනා කර කර හිටියා එයා කෑවේ නැහැ. එයාට ඒක ටිකක් අපිරියා වගේ ගතියක් ආවා. ඊට පස්සේ කෑ ගහගෙන මගේ ගාවට ආවා. Go, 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 go. Go, Mikeal. Go, come on, come on, come on. Go, Mikeal. Go, go, go. Tian. අපේ චූටි පුතා හිතන් ඉන්න එක කක්කි කියලා. එයා එච්චරටම ආස වුණේ නැහැ. කේක් එක ස්මෑෂ් කරාට පස්සේ මට දැන් බලනකොටත් hina යනවා, මතක් වෙනවා එයා කරපු වැඩ. Sweet. Slowly, slowly. අලනවා වගේ. Oh, අර මේ කල්ලේ ඇලෙනවා ඒක. ඒක ඇලෙනවා වගේ. ඉතින් ඔන්න අවසානයේදී මෙන්න මේ වගේ තමයි සුනෙත් අරන් දීපු ෆොටෝස් ටික දිස් වෙන්නේ. ඉතින් හරිම ලස්සනට එයා ෆොටෝ ෂූට් එක කරලා තිබ්බා. ඔයාලා ගොඩක් දුරට අහලා ඇති 𝗪𝗂𝘂's wedding photography කියන page එක. ඉතින් ඒක තමයි සුනෙත්ගේ wedding photography කරන page එක නැත්නම් company එකේ නම. ඉතින් ඔයාලත් ආසනම් මේ වගේ ලස්සන ෆොටෝස් ගන්න, ෆොටෝග්‍රැෆි කරන වැඩකට කතා කරන්න අනිවාර්යයෙන්ම සුනෙත්ව කන්ටැක්ට් කරගන්න. ඉතින් අනිවාර්යයෙන්ම රෙකමන්ඩ් කරන්න පුළුවන්. එයා ලස්සනට වැඩේ කරනවා. ඉතින් මේක මගේ සතුටට මම ඔයාලත් එක්ක ෂෙයා කරන දෙයක්. paid promotion එකක් එහෙම නෙමෙයි. ඉතින් මෙන්න මේ වගේ තමයි අපේ සුදු පුතා ෆොටෝස් වලට මුණ දීලා තියෙන්නේ. හරිම ලස්සනයි. මේ මොහොතවල් හැම එකක්ම ආදරණීයයි. හැම තත්පරයක්ම අමතක නොවන තත්පරයක් වුණා. ඉතින් හරිම ලස්සනයි. බලද්දි ආසයි ෆොටෝස් ටික ඔක්කොම. ඉතින් මේ වගේ තමයි අපේ සුදු පුතාගේ පළවෙනි බර්ත්ඩේ එකේ ෆොටෝ ෂූට් එක වුණේ. ඉතින් ඊළඟ වීඩියෝ එකත් එක්කත් අනිවාර්යයෙන්ම ආදරෙන් එකතු වෙන්න. මොකද ඒ වීඩියෝ එකේ මගේ අයියත් එනවා. අපි අයියත් එක්ක සුදු පුතාගේ බර්ත්ඩේ එක දවසේ කොහෙද සෙලිබ්‍රේට් කරන්න ගියේ කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි යන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එකත් එකතු වෙලා ඉන්න. ඉතින් මේ වීඩියෝ එක මේ වෙනකන් බලපු ඔයාලා හැම දෙනාටම ගොඩාක් ස්තුතියි. ආදරේ. චාෝ.